අනේ මේ මං මේ පාර නම් එන්නේ ඔයගොල්ලන්ගේ වෙසක් බලන්න යන්න. මං මේ පාර යන්නේ යාළුවොත් එක්ක. මොකද ඔයගොල්ලන් කියලා මේ බුම් එකගෙන මූණේ එල්ලගෙන වාහනේ යන්න තමයි තියෙන්නේ වටපිට බල බල. මම ඔයගොල්ලන් ගියා කියලා කිසි මේකකුත් නෑනේ. අනික මට මේ පාර යන්න යන්නේ ඇඳුමකුත් නෑ. චබ්බුක් ගන්න මොකද? අම්මේ මෙයා කියනවා බාන්න ඕනේ යාළුවොත් එක්ක යනවා කියලා මේ සැරේ. මේ බාන අද නම් එක්ක යන්න ඕනේ මේ සැරේ නම්. ඇයි අනේ මං ඇඳුමකුත් මං ඕඩර් කරා හලෝ. කාටද? වගේ අඳින්න. වෙසක් එකට? ඔව්. ආ එහෙනම් කමක් නෑ. අපි එහෙනම් එහෙම දෙන්නම එකට වගේ ඇඳගෙන වෙසක් බලන්න. නෑ නෑ යාළුවොත් එක්ක ගර්ල්ෆ්‍රෙන්ඩ් දෙන්න මගේ ඇඳුම. ආ දෙන්න. දෙන්න. ඔය යන්න එහෙනම්. Hi hi guys. තවත් වෙසක් එකට පන්සල් අඳින්න ඇඳුමක් ගත්තේ නෑද? ගත්තේ නැද්ද? වෙසක් බලන්න යන ඇඳුමක් ගත්තේ නෑ. වෙසක් බලන්න නෑ. එහෙනම් අදම ගන්න. මොකෙන්ද? නෙළු ෆැෂන් මාර්ට් එකෙන් කොල්ලන්ගේ කඩන වල. දෙනවා මමයි කඩන්නේ ඕක. කඩනවා කොහොමද? ඉතින් ඔයගොල්ලන්ට වෙසක් එකට විතරක් නෙමෙයි ඕනම අවස්ථාවකට ඇඳුමක් ගන්න පුළුවන් හොඳම තැනක් තමයි නෙළු ෆැෂන් මාර්ට් කියන්නේ. ඒගොල්ලෝ අයිලන්ඩ් වයිඩ් ඩෙලිවරි කරනවා. ඔයගොල්ලන්ට ඒගොල්ලන් කොන්ටැක්ට් කරගන්න පුළුවන් 074 006 37 29 කියන WhatsApp අංකය හරහා හෝ නෝමල් කෝල් එකක් දීලා ඒගොල්ලන් TikTok, Instagram, Facebook, social media හැම එකම වගේ ඉන්නවා. කඩා ගන්න. දෙනවා. ඉතින් අපි දෙන්නටම එකම වගේ ඇඳුම් ඒවල් තියෙනවා ඒගොල්ලන් ඒ නෙළු ෆැෂන් මාර්ට් එකේ. අපි ඇඳලා බලමු නේ. ආ, එහෙනම් කවලක් එක්ක. කඩද්දි හරි ඉතින් වෙසක් නෙමෙයි පොසොනුත්. ඔන්න අපි වෙසක් එකට අඳින්න සුපිරි ඇඳුම් දෙයක් ගත්තා නෙළු ෆැෂන් මාර්ට් එකෙන්. ඉතින් මං අද ඔයගොල්ලන්ට කියන්නේ ඔයගොල්ලෝ ගිහලා නෙළු ෆැෂන් මාර්ට් එකෙන් ඔයගොල්ලන්ට කැමතිම විදිහේ ඇඳුම ගන්න. වෙසක් එකට මේක ගන්න. ඔයගොල්ලන්ට අවශ්‍ය අනිත් ඇඳුම්. අපි වගේ ඔව්, අපි වගේ එකට අඳින්න කැමති නම් කපල් ගෝල්ස් වලට, අපි නෑ සිබ්ලින්ග්ස් ගෝල්ස්. ඉතින් මේ සිබ්ලින්ග්ස් ගෝල්ස්, සිබ්ලින්గ్ ගෝල්ස්. ඉතින් ඔය අපි වගේ එකට අඳින්න කැමති නම් අදම ගිහලා නෙළු ෆැෂන් මාර්ට් එකෙන් පර්චේස් කරන්න. මං ඉස්සෙල්ලා කියපු නම්බරේ වගේම ඒගොල්ලන් Facebook, Instagram, TikTok හැම සෝෂල් මීඩියා එකකම ඉන්නවා. ඉතින් ඔයගොල්ලන් කැමති විදිහේ ඇඳුමක් ඒගොල්ලන්ට කස්ටමයිස් කරගන්නත් පුළුවන්. එහෙනම් අදම නෙළු ෆැෂන් මාර්ට් try කරන්න. පට්ට ක්වොලිටි මාර සුවඳයි. Thank you so much අපි මේක එක්කුවට. Bye bye.